මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන performance ඔයාට කොහමද? ඉතින් මගේ යාළු Huawei Nova 11i 4G ස්මාර්ට්ෆෝන් එක මේ ඩිවයිස් එකේ තියෙන chipset එකත් එක්ක අපි තව chipset එකක් compare කරලා බලමු. ඔයාට මොන වගේ specification තත්ත්වයක් මේ ඩිවයිස් එකෙන් ඔයාට ලැබෙනවද කියන එක පිළිබඳව කෙටියෙන් කතා කරමු මගේ යාළු. ස්මාර්ට්ෆෝන් එකේ තියෙන design එක පැත්තට ගියොත් ඔයාට බලා ගන්න හම්බ වෙනවා dual camera setup එක. ඉතින් dual camera setup එක සහ flash light එක මගේ යාළු ලැබෙන අතර අපිට ring setup එකේ ඉතින් අපිට මුදු දෙකක් shape එකේ camera design එක අපිට බම්ප් විදියට බලා ගන්න හම්බ වෙන අතර එතකොට මේ ෆෝන් එකේ back design එක වට හඳුන්වන්නේ stunning star ring design කියන නමින් තමයි ස්මාර්ට්ෆෝන් එකේ design එක හඳුන්වන්නේ camera setup එකේ විදියට. එතකොට back design එකට හම්බ වෙන්නේ plastic material එකක්. glass finishing shape එකේ එන plastic material එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. ඒ වගේම තමයි මගේ යාළු ගොඩක් දුරට fingerprint ඇලෙන්නේ නැති matte finish look එකක් සහිතව තියෙන back design එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. device එකේ බර ග්‍රෑම් 193ක වගේ උත්ත බරකින් සමාන්විතව box shape එකට හුරු ගතියෙන් තියෙන design එකක් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා මගේ යාළු. frame thickness අගේ පැත්තෙන් වාට මිලිමීටර් 8.6ක වගේ frame thickness අගයකින් සමන්විතව SIM එක පැත්තට ගියොත් ඔයාලට ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා dual standby SIM භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට SIM එකක්. ඉතින් ඔයාලට මේ device එකට SD card එකක් නම් හම්බ වෙන්නේ නැහැ. එහෙම නැත්නම් SD card එකක් භාවිතා කරන්න පුළුවන්කම තත්ත්වයක් ලැබෙන්නේ නැහැ. dual standby විතරයි SIM භාවිතා කරන්න පුළුවන්කම තියෙන්නේ. ඊට අමතරව headphone jack එකක් හම්බ වෙන්නේ නැහැ device එකට. අපිට speakers පැත්තෙන් කතා කරද්දී single speaker එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. dust and splash certification option එක මේ device එකට ලැබෙනවා කියලා ඉතින් අපිට Huawei ලා සඳහන් කරනවා. ඊට අමතරව display එක පැත්තට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා full view cutout එකක් සහිතව අපිට selfie launch එක බලා ගන්න පුළුවන්කම තියෙනවා display එක. display එකට size එක සහ quality වශයෙන් ඔයාලට අඟල් 6.8ක ටිකක් ලොකු display එකක් සහිතව display එකක් කිව්වොත් ඔයාලට recommend කරගන්න පුළුවන්කම තියෙන විදිහට ඉතින් අඟල් 6.8 inches IPS LCD panel එකක් තමයි මේ smartphone එකට අන්තර්ගත වෙන්නේ full cutout එකකින් සහිතව refresh rate එක screen refresh rate එක ඔයාලට 90 Hz support කරන screen refresh rate එකක් ලැබෙන අතර gaming touch sampling rate එක වාට 270 Hz වලින් support කරන gaming touch sampling rate එකක් smartphone එකට ලැබෙන අතර අපිට සාමාන්‍ය chipset එකත් එක්ක වාට brightness level එක compare කරද්දී ආසන්න වශයෙන් වාට nis 450 nis 600 වගේ අතර brightness level එකක් තමයි smartphone එකේ අපිට display එකත් එක්ක IPS panel එකත් එක්ක සහ chipset එකත් එක්ක compare කරද්දී ඒ වගේ range එකක brightness level එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ nis 600 වගේ brightness level එකකින් සමන්විතව screen to body ratio එක වාට 190ක ඉතින් වාට full view cutout එකක් තියෙන display panel එකක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්කම තියෙන 190ක screen to body ratio එකක් තමයි හම්බ වෙන්නේ. pixel resolution වාට 1080x2388 කියන pixel range එකකින් සමන්විතව අඟලකට pixel 385ක වගේ එන pixel density එකක් තමයි මගේ යාළු මේ smartphone එකට ලැබෙන්නේ. ඉතින් සාමාන්‍ය device එකේ තියෙන display එකත් එක්ක සුපිරිම display quality එකක් ඔයාලට recommend කරගන්න පුළුවන්කම තියෙන සාමාන්‍ය වාට ලොකු display එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ. display color accuracy එක වාට 16.7 million වලින් තමයි smartphone එකට අන්තර්ගත වෙන්නේ. overall price range එකත් එක්ක කතා කරද්දී මේ device එකට හම්බ වෙන්නේ IPS panel එකක්. ඉතින් ඔයාලට IPS panel එකත් එක්ක තියෙන සුපිරිම display quality එකක් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා. නමුත් ඔයාලට අර super AMOLED තරම්වත් quality එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන් කමක් නැහැ. overall price එකත් එක්ක ඔයාලට සාමාන්‍ය brightness level එකක් සහිතව එන display quality එකක් ඔයාලට මේ device එකෙන් අන්තර්ගත වෙනවා. ඉතින් price එක ඔයාලට පහල comment එකෙන් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා මගේ යාළුවෝ. මොකද ඔයා වීඩියෝ බලද්දී අනිවාර්යයෙන්ම price එක change වීමකින් සහිතව ඉතින් display එක පැත්තෙන් අපිට ලොකුවටම වරදක් කියන්න දෙයක් නැහැ. display එකේ තියෙන quality වගේ දේවල් එක්ක sharpness වගේ දේවල් එක්ක අපි compare කරද්දී අපි පොඩ්ඩක් chipset එකත් එක්ක කතා කරමු. ඒ වගේ දේවල් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් RAM එක සහ ROM එක වාට මේ device එකට අන්තර්ගත වෙනවා 8GB RAM එකක්. ඉතින් 8GB RAM එකත් එක්ක වාට 128GB සහ 256 වලින් වාට මේ device එකේ maximum internal storage එක වාට බලා ගන්න හම්බ වෙනවා. උපරිම 256 තමයි. එතනින් එහාට වාට SD card එකක්වත් භාවිතා කරන්න පුළුවන්කම තත්ත්වයක් නැහැ මේ device එකට. ඒක අඩුපාඩුවක් විදිහට දකින්නත් පුළුවන්කම තියෙනවා. ඊට අමතරව මගේ යාළුවෝ virtual RAM එක වාට GB 3ක වගේ extend කරගන්න පුළුවන්කම තත්ත්වයක් තියෙනවා. OS එක අපිට හම්බ වෙනවා EMUI 13 version එක. ගොඩක් දුරට ඔයා වීඩියෝ බලද්දී වෙනස් වෙලා තියෙනත් පුළුවන්කම තියෙන තත්ත්වයක් තියෙද්දි මගේ යාළුවෝ කෙලින්ම app gallery තමයි smartphone එකට සම්බන්ධ වෙන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් overall ඔයාට භාවිතා කරන්න පුළුවන්කම තියෙන ඕනම application එකක් ඉතින් ඔයාට මේ කරා පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන සාමාන්‍ය අපි ශ්‍රී ලංකාවේ භාවිතා කරන app වගේ දේවල්. ඒක කිසි ගැටලුවක් වෙන්නේ අපිට software පැත්තෙන් කතා කරද්දී. ඉතින් මගේ යාළුවෝ phone එකේ තියෙන chipset එකට පැත්තට ගියොත් ඔයාට බලා ගන්න හම්බ වෙනවා මේ device එක Qualcomm Snapdragon 680 4G 6 nanometers වලින් support කරන chipset එක තමයි මේ device එකට හම්බ වෙන්නේ.
Mac clock speed එක වාට megahertz 2400 වගේ අගයක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. කෝස් 8කින් වාට CPU එක ලැබෙන අතර graphic පැත්තෙන් කෙලින්ම Adreno තමයි හම්බ වෙන්න වාට Adreno 610 කියන graphic version එකෙන් සමාන්විතව. ඉතින් Qualcomm කියද්දී අනිවාර්යයෙන්ම Adreno එනවා කියන එක ගැන සාපේක්ෂව හිතන්න පුළුවන්කම තියෙන විදිහට මේවත් එක්ක සසඳද්දී ඔයාට අනුමාන කරන්න පුළුවන්කම තියෙන chipset එක තමයි MediaTek Helio G88 වලින් එන බොහෝ දුරට ඔයාට 12 nanometers වලින් support කරන chipset එක. එතකොට ඔයාලට හිතන්න පුළුවන් මේ chipset එක අයිති වෙන්නේ budget range එකට නේද කියන එක පිළිබඳව. එතකොට මේ smartphone එකේ තියෙන chipset එකත් කෙලින්ම budget range එකත් එක්ක එන device වලට තමයි ගොඩක්ම support කරන්නේ. overall chipset දෙකත් එක්ක compare කරද්දී ඔයාලට මේ වගේ අගයක් ඔයාලට benchmark පැත්තෙන් ඔයාලට idea එකක් ගන්න පුළුවන්කම තියෙනවා මගේ යාළුවෝ මොන chipset එකද ඉදිරියෙන්ම තියෙන්නේ කියන එක පිළිබඳව. සාපේක්ෂව ඔයාලට එක වගේ අගයක් තිබ්බත් ඔයාලට ඉදිරියෙන්ම තියෙන්නේ මෙන්න මේ phone එකේ තියෙන chipset එක කියන ගාන ඔයාලට idea එකක් ගන්න පුළුවන්කම තියෙන සාපේක්ෂව ගොඩක්ම අනුමාන කරද්දී ඒක චූටි වෙනසකින් සහිතව මගේ යාළුවෝ ඒ වගේම තමයි අපිට ඩිස්ප්ලේ එකේ වගේ දේවල් එහෙම නැත්නම් අපිට performance වගේ දේවල් පැත්තෙන් කතා කරද්දී වාට වැඩි අගයක් දක්වනවා මේ Snapdragon chipset එකට. කොහොම වෙතත් ඔයාලට ලොකු වගයක් ඒක ඔයාලට ලොකු ධාරිතාවයක් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට ෆෝන් දෙකේම එහෙම නැත්නම් chipset දෙකටම අපිට එක හා සාපේක්ෂව ස්පීඩ් එකක් එහෙම නැත්නම් ඔයා app භාවිතා කරද්දී app run කරද්දී multitasking වගේ භාවිතා කරද්දී ඔයාලට එක හා ස්පීඩ් එකක් ඔයාලට මේ chipset දෙකත් එක්ක ඔයාලට අතර වෙනසයි ලොකුවටම වෙනසක් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඊට අමතරව ගේමින් පැත්තෙන් කතා කරද්දී ඔයාලට ගොඩක්ම දුරට ඔයාලට මේ chipset එක හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. කොහොම නමුත් මගේ යාළුවෝ මේ ෆෝන් එකේ ප්‍රයිස් එකත් එක්ක අනිවාර්යයෙන්ම ඒ දේවල් චේන්ජ් වීමකින් සහිතව ඔයාලට පහළ කමෙන්ට් එකෙන් ප්‍රයිස් එක දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන විදිහට ගේමින් පැත්තෙන් වතින් ඔයාලට සාපේක්ෂව වැඩි අගයකින් හම්බ වෙනවා මෙන්න මේ Snapdragon chipset එක සහ බැටරි පැත්තෙන් කතා කරද්දී ඔයාලට Qualcomm Snapdragon 680 chipset එකම තමයි ඉතින් ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ G80 chipset එකට තමයි වැඩි user experience එකක් සහ ඉතින් ඔයාලට හොඳ charging speed එකක් වගේ දේවල් ඉතින් ඔයාලට මේ device එකට අන්තර්ගත වන අතර එතකොට අපේ score එක පැත්තේ වැඩි අගයකින් හම්බ වෙන්නේ මෙන්න මේ Qualcomm Snapdragon 680 4G 6 nanometers වලින් එන chipset එක. මේ device එකේ තියෙන chipset එක budget range එකට නේද අයිති වෙන්නේ කියන එක ගැන ආවට අනිවාර්යයෙන්ම තේරෙන්න ඇති සාපේක්ෂව අපිට performance පැත්තෙන් කතා කරද්දී. එතකොට Qualcomm Snapdragon 680 4G 6 nanometer support කරන chipset එකට තමයි ඉතින් ඔයාලට මේ device එක අයිති වෙන්නේ. තව ෆෝන් සෙට් එකක් ගැන කතා කරද්දී අපිට Samsung Galaxy A05s smartphone එකට Oppo A78 4G smartphone එකට Vivo Y36 4G smartphone එකට සහ Samsung Galaxy A23 4G smartphone එකට මේ chipset එකම තමයි ඉතින් ඔයාලට ලැබෙන්නේ. එතකොට මගේ යාළුවෝ කැමරා setup එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට මේ device එකට dual camera setup එක ඔයාලට ප්‍රධාන lens එකකටවත් අපිට OIS පහසුකම හම්බ වෙන්නේ නැහැ. optical image stabilization පහසුකම මේ device එකට ලැබෙන්නේ නැහැ. එතකොට ප්‍රධාන කැමරාව ඔයාලට මෙගාපික්සල් 48ක aperture එක f1.8 වලින් wide lens එකක් සහ මෙගාපික්සල් 2ක lens එකක් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන අතර සාපේක්ෂව කොල්ඩයක් ඉතින් ඔයාලට මෙතනින් තේරුමක් ගන්න පුළුවන්කම තියෙන විදිහට මගේ යාළුවෝ වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් කතා කරද්දී ඔයාලට 1080p 30fps දක්වා වීඩියෝ කෝල් එකකින් යුක්තව මේ වගේ ෆීචර්ස් ඇතුළු ඔයාලට auto focus පහසුකම, continuous shooting mode එක, digital zoom පහසුකම, එතකොට panorama mode එක, HDR පහසුකම, touch focus සහ ඉතින් ඔයාලට face detection පහසුකම සහ white balance settings සහ ISO settings සහ timelapse සහ ඉතින් ඔයාලට scene mode එක, macro mode එක වගේ ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකෙන් බලා ගන්න හම්බ වෙන අතර මගේ යාළුවෝ selfie කැමරාව ඔයාලට මෙගාපික්සල් 16ක සාපේක්ෂව හොඳ quality එකකින් යුක්තව ඉතින් අපිට selfie කැමරා පැත්තෙන් ඔයාලට ලැබෙන අතර මෙගාපික්සල් 16ක aperture එක f2.2 wide lens එකක් සහ selfie video පැත්තෙන් ඔයාලට 1080p 30fps දක්වා වීඩියෝ කෝල් එකකින් යුක්තව ඊට අමතරව මේ device එක ඔයාලට NFC support කරන්නේ නැහැ. device එකේ sensor ඔයාලට side mounted fingerprint scan එකක් smartphone එකට ලැබෙන අතර sensor අනිත් sensor පැත්තෙන් අපිට accelerometer එක සහ compass sensors වලින් යුක්තව මගේ යාළුවෝ battery capacity එක ඔයාලට milliampere 5000ක් milliampere 5000ක් battery capacity එකක් තමයි smartphone එකේ ලැබෙන්නේ. හොඳ charging speed එකකින් යුක්තව 40 watt fast charging වලින් යුක්තව ඉතින් ආසන්න වශයෙන් වාට විනාඩි 30ක් ඇතුළත 160ක් වගේ charge කරගන්න පුළුවන්කම තියෙන විදිහට ඉතින් මේ ෆෝන් එක ඔයාලට කොහොමද device එකේ price එක පහල comment එකෙන් ඔයාලට දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. මම හිතනවා ඒක යම් තාක් දුරට idea එකක් ගන්න ඇති මේ ෆෝන් එකේ තියෙන specifications මොන වගේ තත්ත්වයක තියෙනවද කියන එක පිළිබඳව. ඒ වගේම තමයි මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න, වීඩියෝ හොඳයි නම් අනිවාර්යයෙන් like කරලා comment එකක් දාන්න. පහල comment එකෙන් ඔයාලට price එක දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. ඔයා වීඩියෝ බලද්දී අනිවාර්යයෙන්ම price එක change වීමකින් සහිතව ඉතින් අනිවාර්යයෙන්ම channel එකත් එක්ක සම්බන්ධ වෙන්න මගේ යාළුවෝ මේ වගේම තවත් සුප්‍රීම ෆෝන් රිවියු එකකින් ඉනවා. ඉතින් ඔක්කොටම උත්සාහනේ දෙවි පිටයි පරිස්සමෙන්ම ඉන්න